අද මම අලුතින් පැළ වවන්න ආස කෙනෙකුට බොහොම අඩු බජට් එකකට පැළ පැකේජ් එකක් ගේන්න හිතුවා. පැළ 12ක් තියෙනවා මෙතන. පැළ වර්ග 12කින් පැළ 12ක්. මේ පැළ 12ම රුපියල් 2000කට තමයි ඔයාලට දෙන්නේ. බලමු අපි ඒ වර්ග මොනවද කියලා. මෙන්න මේ ස්ට්‍රෝබෙරි ෂේක් සිංගෝනියම් පැළේ තියෙනවා. තව මේ වයිට් සිංගෝනියම් සුදු පාටින් වර්ණ ගැන්වෙන සිංගෝනියම් පැළේ තියෙනවා. තව මේ රතු පාටින් මල් පියන එපීෂියා එකක් මේක. ඊළඟට මෙන්න මේ ෆ්ලොරිඩා ගෝස්ට් පැළේ. තව මෙන්න මේක, මේකත් අන්නාසි ගහ වගේ ලස්සනට බුෂ් එක හැදෙන ක්‍රිප්ටැන්තස් එකක්. ඊළඟට මේක බැසිල් පෝතෝ කියන වර්ගයේ. මං හිතනවා පැහැදිලි ඇති කියලා. මේ තියෙන්නේ බැසිල් පෝතෝ පැළේ ඒකයි. ඊළඟට මෙන්න මේ පෝතෝ වර්ගයෙන් එකයි මේකයි. මේ ගෝල්ඩන් පෝතෝ බුෂ් එකයි. මේ සිල්වර් සාටින් පැළයයි. මෙන්න මේක මාබල් පිනාටම් ඇල්බෝ පිනාටම් පැළයක්. මේකෙත් ලස්සනට ලොකු වෙනකොට කොළ හැදෙනවා. ඒකයි. මේ රින්ග් ඔෆ් ෆයර් පැළයයි. මෙන්න මේ ෆිලඩෙන්ඩ්‍රන් මයිකන්ස් කියන මෙන්න මේ බුෂ් එකයි. මේ ඔක්කොම දෙනවා මම රුපියල් 2000කට. කැමති කෙනෙක් මට කෝල් එකක් හරි WhatsApp message එකක් හරි තියන්න. ඉතින් අද තව පැකේජ් එකක් තියෙනවා. මේකත් අලුතින් පැළ හදන කෙනෙක්ට හරි, එහෙම නැතිනම් ගෙදර ලස්සනට පැළ හදන කෙනෙක්ට හරි වටින පැකේජ් එකක්. අපි බලමු මොනවද මේ වර්ග ටික. වර්ග 10ක් තියෙනවා. වර්ග 10ම රුපියල් 2600යි. අපි බලමු වර්ග 10 මොනවද කියලා. මේ තියෙන්නේ කැල්කින් ගෝල්ඩ් පැළයක්. ඒක තියෙනවා පැකේජ් එකට. ඊළඟට මෙන්න මේ නම දන්නේ නැති මෙන්න මේ ප්ලාන්ට් එක තියෙනවා. ඒකත් අයිති ලස්සන ප්ලාන්ට් එකක් ඒක. ඊළඟට මේ මිනි මොන්ස්ටෙරා පැළය. මේක තියෙනවා. ඊළඟට ග්‍රීන් පෙපරෝමියා පැළයක් තියෙනවා. උසයි අඩි හයක අඟල් හයකට වැඩිය උස පැළයක් ඒකත්. ඊළඟට මෙන්න මේ හොඳට සරුවට වැඩිච්ච රින්ග් ඔෆ් ෆයර් හොඳ පැළයක් මේක. මේක තියෙනවා. ඊළඟට පින්ක් ප්‍රින්සස් මේ හොඳට වෙරිගේට් වෙච්ච ලස්සන පින්ක් ප්‍රින්සස් පැළේ තියෙනවා. මේ ග්‍රීන් පැපියෝ ඇග්ලෝනිමා පැළේ මේකට අයිති. ඊළඟට මේ වෙරිගේට් වෙච්ච බර්ල් මාක්ස් පැළේ අයිති. ඊළඟට මේක ගෝල්ඩන් වයලින් එක මේ පැළෙත් මේකට අයිති පැකේජ් එකට පැළ. ඊළඟට මේ 10 වෙනි පැළේ ෆ්ලොරිඩා ගෝස්ට් එකක්. මේකත් මේ පැකේජ් එකට අයිති. ඉතින් හොඳ වර්ග 10කින් පැළ 10ක් තියෙනවා. පැළ 10ම 2600 වෙන්නේ. කැමති කෙනෙක් මට WhatsApp message එකක් හරි කෝල් එකක් දෙන්න. බොහොම ස්තුතියි.